කවුරු මට වඩා ඉස්සරහින් ඉන්නවද කියන එක මට වැඩක් නැහැ. මම මේ ලෝකේ කිසිම කෙනෙක් එක්ක තරඟයක නැහැ. මට ඉන්න එකම ප්‍රතිවාදියා ඊයේ හිටපු මම විතරයි. ගිය අවුරුද්දට වඩා අද මම වෙනස්. මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මම දියුණු වුණා. ඇත්තටම වටින්නේ ඒකයි. මේක මම සහ මම අතර තියෙන සටනක්. හැමදාම මම උත්සාහ කරන්නේ මගේම සීමාවන් අභිබවා ගිහින් මගේම හොඳම අනුවාදය ලෝකයට පෙන්වන්නයි. වෙන කෙනෙක්ගේ ජයග්‍රහණයක් දැකලා මම කවදාවත් මාව කුඩා කරලා හිතන්නේ නැහැ. ඔවුන්ගේ ගමන ඔවුන්ගේ, මගේ ගමන මගේ. මම ආපු තැන මම දන්නවා, මම යන තැන මම දන්නවා. මම හැමදාම ඉදිරියට යන්නේ අනුන්ට වඩා වැඩ්ඩෙක් වෙන්න නෙවෙයි, ඊයේ හිටපු මට වඩා අද හොඳ මනුස්සයෙක් වෙන්නයි. මතක තබා ගන්න, ඔබේ දියුණුව, ඔබේ ගමන. ඒක තමයි ඔබ මේ ලෝකයට ඉතිරි කරලා යන වටිනාම දේ. මගේ මේ අදහසට ඔබත් එකඟ නම් ඇග්‍රී කියලා කමෙන්ට් එකක් දාන්න. මම අප්පච්චි..